හරි ඉතින් ඔවට අතින් වේදම් කරන්න ඕනේ නෑනේ මුදලාලි කෙනෙක්ට කෝල් කරා නම් ඉවරයිනේ. මුදලාලියට කෝල් කරාම ඔබ මුතුවන්ගේ භාවිතේ නොමැත කියනකොට උඩ. හරි දැන් ගන්න මුදලාලිට දැන් ගන්න මං කියනවට ගන්න. හිටින් බලන්න. මුදලාලි රින්ග්ස් යනවා. ඔබ ඇමතු අංකය අංකයක් නොවේ. එය පරණ ලොරියක චැසි නොම්බරයකි. කොටේ මේ බලපන් හිටපු ආර්යාවක් කැලණිය පැත්තේ ගිහින් ගම් වතුරේ සිරි නරඹන්න. ජනතා විරෝධය මැද ආපසු හැරියයි. හිටපු ආර්යාවක් කිව්වේ දෙන්න නිතර වෙලා ඉන්නේ කොයි එක්කෙනාද? අර අමුතුම ඩෙන්ටි කාඩ් එකක් ළඟ තියාගෙන මාට්ටුනේ අන්නේ. ඒක නෙවෙයි කාර්යය අර දරුවට පහර දීපු නරුමයට මොකද්ද උඹ හිතන්නේ දිය යුතු දඬුවම? මාංචු දාලා ගම් වතුරට දැම්මොත් කොහොමද පීනලා ගොඩ වයන් කියලා. ආයෙම කියන්න එපා කොටේ මේ කුකුල් චමින්දා ඌ මගේ බොක්කවන් අපි දෙන්න එකට ටීම් බෝල ගැව්වේ. අම්මපා අනිවාර්යෙන් අනේ හොඳ එකාවන් පොඩි එකාව හදන්නනේ කන පුපුරන්න ගහන්නේ. පීතෘසෙනෙහස කියන්නේ ඔන්න ඕකට තමයි. ඊට වැඩිය හොඳයි. කාරි මම උඹට දෙන්නේ කන පුපුරන්න. පොඩි එකෙක්ට එහෙම ගහනවද මං ආසාවට සීනිකාවා කියලා? මට බයයි කොටේ. උඹ මොනටද බය වෙන්නේ? නෑ මං කියන්නේ කුකුල් චමියාව එක්ක ඇයිද දන්නේ ආයුධ පෙන්නන්න. අවශ්‍ය වෙන්නේ නැහැ කාර්යය. ඇතුළට දාපු ගමන් ඇතුළේ ඉන්නේ උන් ආයුධ පෙන්නනවා අවුට. එතකොටවත් හැදෙයිද කොටේ කුකුල් චමියා? හැදෙයි. හැබැයි ඉතින් හැදිලා එනකොට උගේ අවයව තමයි අඩු වෙන්නේ. අවයවයක් දෙකක් අඩු වෙලා හරි හැදෙනවනම් ලොකු දෙයක් කොටේ. ඒක නෙමෙයි කාරි මෙන්න ගෑස් අඩු කරලා ගොඩම කීයක් අඩු කරලාද? 1450ට පැවති ගෑස් සිලින්ඩරයක මිල රුපියල් 3790 දක්වා පහත දමා ඇත. පොඩ්ඩක් හිටි බලන්න අප්පා රුපියල් 2340කින් පාලා දාලා රටම ගොඩවන්. ඉතින් බලපන් කාරි කවුරුත් බාර ගන්න බෑ කියද්දි පැනලා බාරගත්තා. දැන් කොහොමද රට? සුඛිත මුදිතයින කොටේ අයි දන්නේ ජනතාව කිරිමතු යන්නේ නැත්තේ. කොහක කමටනේ කාරි දැන් බලපන් අර කුරුණෑගල කොන්ස්ටන්. අරක්කු වලින් බදු හැටියට රුපියල් කෝටි 200ක පොල්ලක් තියලා තියෙනවා. අප්පෝ. එතකොට අර මහා බැංකුව කඩන්න සපෝට් එකක් දීපු ඇලෝසියා. අරක්කු වලින් ගහපු බදු කෝටි 350කට පොළු තියලා තියෙනවා. ඕවා කොහොම ආය කරගන්නද කොටි? කාරි කවුද එනවා ගේට්ටුව ඇරලානේ තියෙන්නේ. අපි නියර නාවල පිටියේ චන්ඩි සුදා ඉන්න ටේක් a seat. කොහොමද කාරි කොහොමද කොට උඩ දවල්ට කාලාද? තාම කෑවේ නම් නෑ. අයි කෑම ගෙනාවද? අවශ්‍ය නම් දෙන්නටම දෙන්න බඩ පිරෙන්න. දැක්කද මං අර තුම්මුල පැනලා ෆ්ලයින් කික් එකක් දීපු හැටි. දැක්ක කොහෙන්ද ඉගෙන ගත්තේ තුම්මුල පයින්න? උඹලට මතකද අර සුප්‍රසිද්ධ මිරිස් කුඩු ප්‍රහාරය? ඔයා නෙවෙයි අර කිරිබත් කොට මැටි ඇමතිනේ. හරි බං එදා මතකද මැති සභාවේ වලිය? මොකද මතක නැති ලෝකෙට මතකයි රටට කොච්චර කීර්තියක් ගෙන දුන්නද ඔයගොල්ලෝ? අන්න හරියට සතියකට ඉස්සර මැදමුලනේ වැඩමුළුවක් තිබ්බා. ආන්න ඒකදී තමයි ඔය තුම්මුල්ල පයින්නේ ඉගෙනුවේ. වැඩේ තියෙන්නේ ඔයා තුම්මුල්ල පැනලා නෙලලා තියෙන්නේ වයසක අංකල් කෙනෙක්ටනේ. ඒකනේ අප්පා වයස අවුරුදු 66යි. අපි නම් වයසක උන්ද ළඟින් යනකොට ඇඟේ හැප්පෙන්නේවත් නැහැ. ඉතින් උඹ කියන්නේ මට අවුරුදු 25ක එක හැප්පෙන්න කියලාද? ඒකයි බරුවට. බහිතවද මං එච්චර මෝඩයි කියලා? ඒ කියන්නේ නෑ බං තුම්මුල්ල පයින්නේ වයස බලලා. මොනා වුණත් ඔයා වයසක උන්දට ලොකු සේවයක් කරලා තියෙනවා. මොකද්ද සේවේ? නෑ මං කියන්නේ එයාගේ නමක්වත් අපි දැනගෙන හිටියේ නෑනේ මැති සභාවේ හිටියා කියලා. ඔයාට පින් සිද්ධ වෙන්න මෑන් ගැන දැන් රටම කතා කරනවා. එතකොට එතකොට ඔයාගේ ඡන්ද ටික එයාට යනවා. එයා ගොඩ ඔයා තුම්මුල්ල පැන ඉන්න. ඒ ගැන නම් බය වෙන්න දෙයක් නෑ කාරි. මටත් ඡන්ද 500කට වඩා නැති එකේ මගේ ඡන්ද ටික උට යන්නේ කොහොමද බං? මේ දැන් අපිට කියන්නේ ඊළඟට එන ජනාධිපතිවරණයට ලෑස්තිද ඔයගොල්ලෝ? ලෑස්ති කොට උඩ. ලෑස්ති කියන්නේ අපේක්ෂකයෙකුත් නැතුව? එතකොට ලේසිනේ කාරි අපේක්ෂකයෙක් හිටියොත් ඌට රැස්වීම් තියන්නයි පෝස්ටර් ගහන්නයි සෙනග ගේන්නයි ඌට බොන්න දෙන්නයි අයියෝ. හරි ඉතින් ඔවට අතින් වේදම් කරන්න ඕනේ නෑනේ මුදලාලි කෙනෙක්ට කෝල් කරා නම් ඉවරයිනේ. මුදලාලියට කෝල් කරාම ඔබ මුතුවන්ගේ භාවිතේ නොමැත කියනකොට උඩ. හරි දැන් ගන්න මුදලාලිට දැන් ගන්න මං කියනවට ගන්න. හිටින් බලන්න. මුදලාලි රින්ග්ස් යනවා. ඔබ ඇමතු අංකය අංකයක් නොවේ. එය පරණ ලොරියක චැසි නොම්බරයකි. හැබැයිටම ඔයා නේද කිව්වේ ඕගොල්ලන්ගේ ආණ්ඩුවක් ආවම බැංකු හොරාල්ලලා හිරේ දානවා කියලා. මම හිතේ මෑන්ට එක මතක නෑ කාරි. ඔයා කොහොමද ඒක දන්නේ?
ඔය එහෙ මෙහෙ හම්බ වෙන්න වෙලාවල් වල මෑන් නිකමටවත් මගෙන් ඇහුවේ නැහැ උඹ නේද මට බැංකු හොරා කිව්වේ කියලා. ඒ වුණාට දවසක් මට ඔයාව පෙන්නලා මෑන් ඇහුවා අරු නේද මට බැංකු හොරා කිව්ව තක්කඩිය කියලා. ඉතින් උඹ ඔව් කිව්වද? මං කිව්වා ඌ තමයි තක්කඩිය කියලා. බව තියන්න වටින්නේ නැහැ නේ කාර්යය. අයියෝ උඹ එහෙම කිව්වේ. නෑ නෑ මං හිතුවා එහෙම කිව්වම ඔයාට ලොකු තනතුරක් දෙයි කියලා. ඒකනේ ක්‍රමවේදය. හොඳයි අවසන් වශයෙන් අර දරුවෙක්ට පහර දීපු කුකුල් චමින්දයට දෙන්න ඕන දඬුවම මොකද්ද ඔයා හිතන විදියට? කොට උඩ උට කරන්න පුළුවන් හොඳම දේ තමයි පිටකොටුව රේල්වේ ස්ටේෂන් එක ඉස්සරහට ගෙනල්ලා දන ගස්සලා තියෙන එක. ජනතාව ඌ ගැන බලාගනි. ආපු එහෙනම් ඒකට තව මාස 4ක් ඉවසන්න වෙනවා. ඇයි ඒක මාස 4ක් ඉවසන්නේ? කුකුල් චමින්දලා සෙට් එකම පිටකොටුවට දක්වනවා අපි. ඒකවත්ද? ඔක්තෝබර් මාසේ